ලෝක සංචාරක කර්මාන්ත තරඟකාරීත්ව දර්ශකය. එසේත් නැතහොත් Travel and Tourism Competitiveness Index කියන්නේ ලොව පුරා විසිරී ඇති රටවල් 140ක වූ ආර්ථිකයන්ගේ තරඟකාරීත්වය පිළිබඳ මිනුම් ලබා ගන්නා ක්‍රමවේදයක්. එමගින් සංචාරක කර්මාන්තයේ තිරසාර සංවර්ධනයට ඉවහල් වන නොයෙකුත් සාධක සහ ප්‍රතිපත්තීන් පිළිබඳ අධ්‍යයනය මෙන්ම රටක් සංවර්ධනය වී ඇති ප්‍රමාණය මත සංචාරක කර්මාන්තයේ තරඟකාරීත්වයට එම ගමනාන්තය කොපමණ දායකත්වයක් ලබා දෙනවාද යන්න පිළිබඳ පැහැදිලි අධ්‍යයනයක් මෙමගින් කරන්නට පුළුවන්. ලෝක සංචාරක කර්මාන්ත තරඟකාරීත්ව දර්ශකය The World Economic Forum එසේත් නැතහොත් ලෝක ආර්ථික සංසදය විසින් 2007 වර්ෂයේදී රටවල් 124ක් ආවරණය කරමින් ප්‍රථම වරට ප්‍රකාශයට පත් කරන ලද අතර ආරම්භයේදී එය වාර්ෂික වාර්තාවක් ලෙස ප්‍රකාශ කරනු නමුත් පසුව එය ද්විවාර්ෂික වාර්තාවක් ලෙස ප්‍රකාශයට පත් කෙරුණි. උදාහරණ වශයෙන් 2015, 2017 සහ 2019 දී රටවල් 140ක් පාදක කර ගනිමින් මෙම වාර්තාව නිකුත් වූ අතර මීළඟ වාර්තාව 2021 වර්ෂයේදී නිකුත් කිරීමට ලෝක ආර්ථික සංසදය බලාපොරොත්තු වෙනවා. දත්ත ඉදිරිපත් කිරීමේදී ඔවුන් මෙම රටවල් 140 අණුකාණ්ඩ 5ක් යටතේ ඉදිරිපත් කරන අතර ඒවා යුරෝපය, ආසියා හා පැසිෆික්, ඇමරිකා මහද්වීපය, උතුරු අප්‍රිකාව සමගින් මැද පෙරදිග සහ උතුරු සහරා අප්‍රිකාව ලෙස යොදාගෙන තියෙනවා. මෙම දර්ශකයේ ප්‍රතිලාභ ලබන්නන් කවුරුද? ප්‍රධාන වශයෙන් මෙම ද්විවාර්ෂික වාර්තාව උපාය මාර්ගික මිනුම් සලකුණු කිරීමේ මෙවලමක් ලෙස සේවය කරන අතර මූලිකවම මෙයින් ප්‍රතිලාභ ලබන්නන් ලෙස පොලිසි මේකර්ස් නැතහොත් ප්‍රතිපත්ති සම්පාදකයින් අතර ප්‍රධාන තැනක් ගන්නවා. තවද Companies and Complementary Sectors නැතහොත් සමාගම් හා අනුපූරක අංශ ප්‍රතිලාභ ලබා ගන්නා අනෙකුත් පාර්ශවයයි. උදාහරණ ලෙස මෙමගින් ඔවුන්ට සංචාරක කර්මාන්තයේ තරඟකාරීත්වය ඉහළ නැංවීම සඳහා එක් රටෙහි හෝ ආර්ථිකයේ ශක්තින් හා සංවර්ධන අංශ පිළිබඳව අද්විතීය අවබෝධයක් ලබා දීම සහ සංචාරක කර්මාන්තයේ අනාගත සංවර්ධනය ඉදිරියට ගෙන යාමට අවශ්‍ය කරන අවශ්‍යතා පිළිබඳව හඳුනා ගැනීමට උපකාර වෙනවා. එපමණක් නොව a platform for the multi-stakeholders බහු පාර්ශවකරුවන් සඳහා වේදිකාවක් නිර්මාණය කරන අතර ඔවුන් මෙමගින් ගෝලීය සංචාර කර්මාන්තයේ නැගී එන නව ප්‍රවණතා අවදානම් අවබෝධ කර ගැනීම තරඟකරුවන්ගේ ප්‍රතිපත්ති භාවිතයන් සහ ආයෝජන තීරණ සඳහා පැහැදිලි චිත්‍රයක් ලබා ගන්නා අතර එමගින් තරඟකාරීත්වයට අවශ්‍ය කරන නව ආකෘති නිර්මාණයෙහි වේගවත් බව වැඩි කර ගැනීමට උත්ප්‍රේරකයක් ලෙස යොදා ගන්නවා. දර්ශකය නිර්මාණය කරන ක්‍රමවේදය. The World Economic Forum එසේත් නැතහොත් ලෝක ආර්ථික සංසදය මෙම දර්ශකය නිර්මාණයට ඔවුන් ප්‍රධාන උපායන් දෙකක් යොදා ගන්නා අතර එයින් 3න් 2ක් Bloom Consulting, STR, IATA, ICCA, UNESCO, UN Statistic Division, UNWTO, WTTC, WDPA, Environmental Performance Index වැනි ලොව වැදගත් ආයතන රාශියක සංඛ්‍යාන දත්ත මත යැපෙන අතර 3න් 1ක ප්‍රමාණයක් ලොව පුරා විසිරී සිටින සෑම ආර්ථිකයකම ව්‍යාපාරික සංවිධායකයින් සහ ව්‍යාපාරික නායකයින් 16,000කට අධික සංඛ්‍යාවක් අතර කරනා සමීක්ෂණයක් මගින් අවශ්‍ය දත්ත ලබා ගන්නවා. TTCI දර්ශකයේ සැකැස්ම. මෙහි සැකැස්ම තරමක් සංකීර්ණ ස්වභාවයක් ගත්තද මෙය පැහැදිලි කර ගැනීමට යොදාගත හැකි වඩාත්ම සුදුසු උදාහරණය වන්නේ පිරමීඩයක හැඩයයි. TTCI දර්ශකය ප්‍රධාන කොටස් 4කට බෙදෙන අතර ඒවා පරිසරය සක්‍රිය කිරීම, enabling environment, සංචාරක කර්මාන්ත ප්‍රතිපත්තීන් සහ කොන්දේසි සක්‍රිය කිරීම, travel and tourism policy and enabling conditions, යටිතල පහසුකම්, infrastructure, ස්වභාවික හා සංස්කෘතික සම්පත්, natural and cultural resources ලෙස අර්ථ දැක්විය හැකි.
ඉන් පසු මෙම ප්‍රධාන කොටස් 4 විවිධ අණු කොටස් යටතේ බෙදී යන අතර ඒවා පිළ කුළුණු ලෙස අර්ථ දැක්විය හැකි. අවසානයේ එම කුළුණු දරා සිටින්නට ඒ කුළුණට අවශ්‍ය ප්‍රමාණයේ පාදමේ සිට එන අත්තිවාරම් කණු ඉන්ඩිකේටර්ස් දර්ශක ලෙස හඳුන්වා දිය හැකි. උදාහරණ ලෙස පෙර සඳහන් කළ පරිසරය සක්‍රිය කිරීම කුළුණු 5ක් මත රැඳෙන අතර ඒවා ව්‍යාපාර පරිසරය, ජාතික ආරක්ෂාව, සෞඛ්‍ය හා සනීප ආරක්ෂාව, මානව සම්පත් සහ ශ්‍රම වෙළඳපොළ, තොරතුරු තාක්ෂණයේ සූදානම ලෙස හඳුන්වා දිය හැක. සංචාරක කර්මාන්ත ප්‍රතිපත්ති හා කොන්දේසි සක්‍රිය කිරීම කුළුණු 4ක් යටතේ බෙදී යන අතර එය සංචාරක කර්මාන්තයට ලබා දෙන ප්‍රමුඛතාව, අන්තර්ජාතික විවෘතභාවය, මිල තරඟකාරීත්වය, පාරිසරික තිරසාරභාවය ලෙස හඳුන්වා දිය හැකි. යටිතල පහසුකම් කුළුණු 3ක් යටතේ බෙදී යන අතර ඒවා ගුවන් ප්‍රවාහන යටිතල පහසුකම්, භූමි සහ වරාය යටිතල පහසුකම්, සංචාරක සේවා යටිතල පහසුකම් ලෙස හඳුන්වන්න පුළුවන්. අවසාන වශයෙන් ස්වභාවික හා සංස්කෘතික සම්පත් කුළුණු 2ක් යටතේ බෙදී යන අතර එය ස්වභාවික සම්පත් හා සංස්කෘතික සම්පත් සහ ව්‍යාපාර පදනම් කරගත් සංචාර ලෙස හඳුන්වා දෙන්නට පුළුවන්. 2019 වන විට තරඟකාරී රටවල සැකැස්ම පෙර සාකච්ඡා කෙරුණු විවිධ දර්ශක යටතේ තරඟකාරීත්වය පිළිබඳ ලබාගත් මිනුම් මෙම TTCI දර්ශකයේ එම රට දරන ස්ථානය තීරණය කරනවා. මෙම ලයිස්තුවේ පෙළගැස්ම අනුව වැඩිම දක්ෂතා දක්වන රටවල් අතරින් ප්‍රධාන රටවල් 10 ලෙස ස්පාඤ්ඤය, ප්‍රංශය, ජර්මනිය, ජපානය, ඇමරිකාව, එංගලන්තය, ඔස්ට්‍රේලියාව, ඉතාලිය, කැනඩාව, ස්විට්සර්ලන්තය දැක්විය හැකි. මේ අතරින් ආසියාව නියෝජනය කරන එකම රට ලෙස ජපානය දැක්විය හැකි අතර අසල්වැසි ඉන්දියාව 34 වන ස්ථානය දරනවා. එපමණක් නොව බංග්ලාදේශයද සීග්‍ර වර්ධනයක් පෙන්වමින් නැගී යන රටක් ලෙස ඉදිරියට එමින් සිටින අතර ශ්‍රී ලංකාව දරන්නේ 77 වන ස්ථානයයි. 2013 දී ශ්‍රී ලංකාව 74 වන ස්ථානයේ සිටි අතර 2015 දී 63 වන ස්ථානයත්, 2017 දී 64 වන ස්ථානයත්, 2019 වන විට 77 වන ස්ථානයටත් පසුබෑමකට ලක් වී තියෙනවා. ඉහත දත්ත විශ්ලේෂණයෙන් පෙනී යන්නේ අනෙක් බොහෝ රටවල් වසරින් වසර දර්ශකයේ ඉදිරියට යමින් හෝ තම ස්ථානයේ රැකගනිමින් තරඟයේ සිටින නමුත් ශ්‍රී ලංකාව වසරක් පාසා දර්ශකයේ පහළට යන බවයි. 2017 සිට 2019 දක්වා දර්ශකයේ 64 වන ස්ථානයේ සිට 77 වන ස්ථානය දක්වා ප්‍රතික්ෂේප වීමට සැලකිය හැකි හේතු. මෙහිදී ප්‍රධාන වශයෙන් දැකිය හැකි කරුණ නම් දර්ශකයේ ඇති පිලස් 14න් 7ක්ම 2019 වන විට පිරිහීමට ලක් වී තිබීමයි. නමුත් එම වසර දෙකක කාලය තුළ පිලස් 5ක වර්ධනයක් දැකිය හැකි අතර කිසියම් වර්ධනයක් නොදක්වන පිලස් 2ක්ද දකින්නට පුළුවන්. මෙසේ පිලස් 14න් 7ක්ම ප්‍රතික්ෂේප වීමට හේතුන් ලෙස පහත දක්වා ඇති සාධක හඳුනාගත හැකි. ආසියාවේ දක්ෂතම තරඟකාරී රට වූ ජපානය සහ දර්ශකයේ දක්වන දක්ෂතා සමග ශ්‍රී ලංකාව සසඳා බැලීම. ජපානයේ TTCI දර්ශකයේ 4 වන ස්ථානය දරන අතර ප්‍රධානම තරඟකාරී රටවල් 10 අතර සිටින එකම ආසියාතික රට ජපානය වේ. ශ්‍රී ලංකාව TTCI දර්ශකයේ ප්‍රයිස් කම්පිටිටිව්නස් මිල තරඟකාරීත්වය මගින් ජපානයට සාපේක්ෂව ඉදිරියෙන් සිටින අතර ප්‍රයොරිටයිසේෂන් of travel and tourism සංචාරක ව්‍යාපාරයට ලබා දෙන ප්‍රමුඛතාවය මගින්ද කරට කර තරඟයක් ජපානයට දී තිබෙනවා. නමුත් කනගාටුවට කරුණ නම් ශ්‍රී ලංකාව අනෙකුත් පිලස් 12ම ජපානයට වඩා ඉතා දුර්වල මට්ටමක පැවතීමයි. එලෙසම ඉන්දියාව සමග සසඳා බැලීමේදී ඔවුන්ට වඩා අප පිලස් 6කින් ඉදිරියෙන් සිටියත් පිලස් 8කින් අප පසුබෑමකට ලක්වෙලා තිබෙන බව හඳුනාගන්නට පුළුවන්. එම පසුබෑමේ විශාලත්වය
ඔවුන්න 34 වන ස්ථානයේ රැඳවීමටත් අප 77 වන ස්ථානයේ රැඳවීමටත් හේතු වෙලා තියෙනවා. දෙදහස් 21 වර්ෂයෙහි එළි දැක්වෙන වාර්තාවේ ශ්‍රී ලංකාව කුමන ස්ථානයක් දරයිද? TTCI දර්ශකයේ මේ වනතෙක් ආ ගමන් මග සලකා බැලූ විට සැබැවින්ම එය ප්‍රශ්නාර්ථයක්. නමුත් මුළු ලෝකයේම කොවිඩ් වසංගතය හමුවේ පීඩා විඳින මොහොතක ශ්‍රී ලංකාව එය සාර්ථකව මර්ධනය කරමින් සංචාරක කර්මාන්තය නැවත නගා සිටුවීමට දැඩි සටනක් දුන් ආකාරය අපට අමතක කරන්නට බැහැ. ඒත් අනපේක්ෂිත නැගියා කොවිඩ් රැලිවලට ශක්තිමත්ව මුහුණදීම සහ නොසිතූ අයුරින් සිදුවන රුපියල බාල්දවීම් මෙන්ම අනපේක්ෂිතව සිදුවන ආර්ථික කඩාවැටීම හමුවේ රට නැවත නැගි සිටීම අද වන විට විශාල අභියෝගයක් වෙලා. කෙසේ නමුත් දර්ශකයේ සැකැස්ම පිළිබඳ අධ්‍යයනයේදී පැහැදිලි වන කරුණ නම් මෙය සංචාර්ක කර්මාන්තයට පමණක් සීමා වූ වගකීමක් නොව සෑම ශේස්ත්‍රයකම සාමූහික කණ්ඩායම් ක්‍රියාවක් බවයි. ඉතින් අප අවසානයේ ඔබෙන් අහන්නේ මෙම TTCI දර්ශකයේ අපේ රට ඉදිරියට ගෙන එන්නට ඔබ නියෝජනය කරන ශේස්ත්‍රයන් මේ වනවට ලබා දෙන දායකත්වය මොකක්ද? ඉදිරි සැලසුම් සහ යෝජනා මොනවද කියන එකයි.